සුබ උදෑසනක්. ශ්‍රී ලංකා වරලත් ගණකාධිකාරී ආයතනයේ සභාපති ජගත් පෙරේරා මැතිතුමනි, උපසභාපති මනිල් ජයසිංහ මැතිතුමනි, සභික සමාජික මහත්මියනි, ආරාධිත අමුත්තනි, මා හිතවත් වරලත් ගණකාධිකාරී මහතුරුනි මහත්මියනි. ප්‍රථමයෙන් මම ඉතාමත්ම සතුටු වෙනවා වරලත් ගණකාධිකාරී ආයතනයේ 39 වන වාර්ෂික සම්මන්ත්‍රණයේ ඇමතීමට මට නැමත වතාවක් අවස්ථාවක් ලබා දීම පිළිබඳව. ඒ වගේම මම ස්තුතිවන්ත වෙනවා මෙම සම්මන්ත්‍රණයෙහි සංවිධායක කමිටුවට ඔබ ඇමතීම සඳහා මට ආරාධනා කිරීම පිළිබඳව. මට දීලා තියෙන මාතෘකාව DNF Future Accountant Redefine Learning Working in Sri Lanka. ඒතර මට goals 4ක් බාර දීලා තියෙනවා. ඒ 4න් පළමුව එක තමයි ෆියුචර් එක මොකක්ද කියලා. දැන් ෆියුචර් එක කතා කරාම තාම හරියට මේ ඊරා එක මොකක්ද කියලා තාම හරියට කවුරුත් කියන්නේ නැහැ. සමහර අය කියනවා මේක ඩිජිටල් ඊරා එකක් කියලා. සමහරක් අය කියනවා මේක නොලෙජ් ඊරා එකක් කියලා. ඒතර අපි මේක කොහොමද මොන ඊරා එකද කියලා තෝරගන්නේ? අපිට මුලින්ම තිබුණා හන්ටින් ඊරා එක. ඊට පස්සේ ඇග්‍රිකල්චර් ඊරා එක තිබුණා. ඊට පස්සේ ඉන්ඩස්ට්‍රියල් ඊරා එක තිබුණා. ඊට පස්සේ සර්විස් සෙක්ටර් එක සර්විස් ඊරා එක තිබුණා. ඊට පස්සේ ටෙක්නොලොජි ඊරා එක තිබුණා. හැබැයි මේ ඊරා එක ගැන තාම කවුරුත් හරියට කතා කරන්නේ නැහැ. හැමෝම මං හිතන්නේ කන්ෆියුස් වෙලා ඉන්නේ. කම්පනීස් දුවන විදිහ බැලුවහම ප්‍රොෆිටබිලිටි ටිකක් අමාරුයි. හැබැයි මේ ඊරා එක හරියට අඳුරගත්තොත් මොකද්ද කරන්න ඕනි කියලා මං හිතන්නේ හැමෝටම ඒ කියන්නේ ගෝල් එක පේනවා. නැත්තම් අර ෆුට්බෝල් ග්‍රවුන්ඩ් එකක් වගේ ගෝල් එක කොයි පැත්තේද කියලා දන්නේ නැත්තම් බෝල ඉතින් වටේටම ගහගෙන ඉන්න තියෙන්නේ. දැන් ඉස්සෙල්ලාම අපිට කරන්න තියෙන්නේ මේකේ ගෝල් එක කොහෙද ගෝල් දෙකක් තියෙනවා කොයි පැත්තටද ගහන්න ඕනේ කියලා තමයි අපි බලන්න ඕනේ. දැන් අපි ගමු ඉස්සෙල්ලාම Uber වගේ කම්පැනි එකක්. ලංකාවේ ගත්තොත් පික්මි වගේ කම්පැනි එකක්. ටැක්සි ඉන්ඩස්ට්‍රියට මොකද වුනේ? දැන් Uber හරි පික්මි හරි ආවට පස්සේ ටෙක්නොලොජි ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා ටැක්සි බිස්නස් එකට. ඉස්සර කෝල් එකක් දෙන්න ඕනේ. දුන්නාම සමහරක් කාට ලයින් එක එන්ගේජ්. ආයි කෝල් එකක් දෙන්න ඕනේ. කෝල් එක දීලා ඔක්කොම ටික ලියාගෙන විනාඩි 30කින් වාහනේ වන්නම් කියලා කියනවා. සමහරක් වෙලාවට වාහනේ 30කින් එන්නේ නැහැ. ආයි කෝල් කරනවා. කෝල් කරාම කියනවා තව විනාඩි 15ක් යනවා කියලා. ඒතර මේ වගේ තිවිච්ච ටැක්සි ඉන්ඩස්ට්‍රි එකට ටෙක්නොලොජි එක ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා. දැන් ටෙක්නොලොජි එක ඉන්ට්‍රොඩියුස් කරාට පස්සේ මොකද වෙලා තියෙන්නේ අන්තිමට? බිස්නස් එක වැඩි වෙලා තියෙනවා. කොහොමද මේ බිස්නස් එක වැඩි වුනේ? ඇප් එකක් විතරයි තියෙන්නේ. විනාඩි කීයකින් එනවද කියලා කියනවා. කාර් එක තියෙන තැන පේනවා. චුට්ටක් වෙලා යනකොට කාර් එක මූව් වෙන විදිහ පේනවා. කොන්ෆිඩන්ස් එක වැඩි වෙලා තියෙනවා. ඒකේ යන ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා. එතකොට ටෙක්නොලොජි එක ඉන්ට්‍රොඩියුස් කරාම සමහරක් කරේ දන්න පුළුවන් බිස්නස් එක සවුත් වෙලා කියලා නෑ. බිස්නස් එක වැඩි වෙලා තියෙනවා. දැන් කාර් එකේ යන ටැක්සිය ගත්තොත් යන විදිහ වෙනස් වෙලා තියෙනවද? නෑ. ඉස්සර කරන දේම තමයි අපි අදත් කරන්නේ. හැබැයි අපිට
ඉස්සර විනාඩි 30ක් හරි 45ක් හරි යන්නේක අද විනාඩි 5ක් හරි 7ක් ඇතුළත ගෙන්න ගන්න පුළුවන් වෙලා තියෙනවා. දැන් මේක විතරද වෙලා තියෙන්නේ? නෑ. ප්‍රයිස් එක අඩු වෙලා තියෙනවා. ඇයි? ඉස්සර අර විනාඩි 30ම එයා ඒ ස්ටේෂන් එකක ඉඳලා අපේ ගෙදරට එනවා. ඇවිල්ලා අපිව ආයි ගිහිල්ලා ඩ්‍රොප් කරලා ආයි ස්ටේෂන් එකකට යනවා. එතකොට සාමාන්‍යයෙන් ඒගොල්ලන් MT 130ක් 150ක් විතර දුවනවා. දැන් අද වෙනකොට ඒක 130ට අඩු වෙලා තියෙනවා. ඒ කියන්නේ 70ක් පැසෙන්ජර් වරන් යනවා. 30ක් තමයි MT යන්නේ. එතකොට කොස්ට් එක අඩු වෙලා තියෙනවා. මොකද්ද මේ කරලා තියෙන්නේ? මේ බිස්නස් එකට ටෙක්නොලොජි එක ඉන්ට්‍රොඩියුස් කරලා හැබැයි සේම් බිස්නස් එක. දැන් අපි ගන්න එයා BNB ඉස්සර හෝටල් තිබුණා ට්‍රැවල් ඒජන්ට්ස්ලා හිටියා. අද එයා BNB තියෙනවා ඇප් එකට යනවා ඇප් එකට ගිහිල්ලා Tamanට ඕන තැන බුක් කරගන්නවා. මොකද මේ එයා BNB ආවට පස්සේ උනේ අර ගෙවල් වල කාමර දෙක තුන තියෙන හෝටල් ප්‍රමාණය කියන්නේ කාමර ප්‍රමාණය 30 ගුණයකින් වැඩි වෙලා තියෙනවා. මේ ටෙක්නොලොජි එක ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා 30 ගුණයකින් වැඩි වෙලා තියෙනවා. ඒතකොට අපි කවුරු හරි හිතුවොත් මේ ටෙක්නොලොජි එක හින්දා රස්සාවල් නැති වෙනවා කියලා මම ඒක බිලීව් කරන්නෙම නැහැ. ඒ කියන්නේ ටෙක්නොලොජි එක ගත්ත අපිත් ඒ ටෙක්නොලොජි එකට ආසාවෙන් ආදරෙන් ඒක අපේ කරගත්තොත් රස්සාව නැති වෙන්නේ නැහැ. හැබැයි අපි මේක දිහා වෛරක්කාරයෙක් විදිහට බලලා අපේ ට්‍රැඩිෂනල් මනසෙන් අපි හිටගත්තොත් අපිට ඒ වගේ ටැක්සි කම්පැනියක් තුනක් බංකොලොත් වෙනවා. එතකොට බංකොලොත් වුණාම මැනේජින් ඩිරෙක්ටර්ත් ගෙදර ඇකවුන්ටන්ට්ුත් ගෙදර. ඉතින් අපි මේකට දැන් අපි තව උදාහරණයක් ගත්තොත් Netflix වගේ ගත්තොත් ෆිල්ම් ඉන්ඩස්ට්‍රි එකට Netflix හැමෝම මොනවද හිතුවේ ෆිල්ම් ඉන්ඩස්ට්‍රි එක කඩන් වැටේ. ගෙදර ඉඳලා බලන්න පුළුවන්. ෆිල්ම් ඉන්ඩස්ට්‍රි එක ෆිල්ම් හෝල්ස් ටික වැහේ. දැන් මොනවද වෙලා තියෙන්නේ? දවසට ෆිල්ම් බලන ගාන 30-40 ගුණයකින් වැඩි වෙලා තියෙනවා. දැන් Netflix කියනවා ෆිල්ම් හදන්න කියලා මොකද ඒගොල්ලන්ට වැඩියෙන් දාන්න. ඒ දාන ගාන ඒගොල්ලන්ට ගෙවන්න පුළුවන්. දැන් අන්තිමට ෆිල්ම් ඉන්ඩස්ට්‍රි එකේ මොකද උනේ? ෆිල්ම් බලන ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා. ඇක්ටර්ස්ලාට ජොබ් එක වැඩි වෙලා තියෙනවා. තව ඇඩිෂනල් ඇක්ටර්ස්ලා ඕන වෙලා තියෙනවා. මොකද්ද මේ කරලා තියෙන්නේ? ටෙක්නොලොජි එක හින්දා මේ ඔක්කොම ඉම්ප්‍රූව් වෙලා තියෙනවා. දැන් අපි හිතමුකෝ Netflix එකට එන්නේ නැතුව ෆිල්ම් එකක් ගහගෙන ඉන්නවා කියලා තමයි මං හෝල් එකේම පෙන්නන්නම් කියලා. අන්න ඒ කම්පැනි ඉන්න මැනේජින් ඩිරෙක්ටර් ඇකවුන්ටන්ට් ඇක්ටර්ස්ලා ටික ඔක්කොම ගෙදර යනවා. ට්‍රැඩිෂනල් තින්කින් එකෙන් මේ ටෙක්නොලොජි එකට බයේ හිටියොත් ඒ දේ වෙනවා. හැබැයි ඒක අපි දැනගෙන නෙවෙන්නේ. ඒතර ඒ වගේ ගෲප් එකක් ඉන්නව නම්, ඒ වගේ කම්පැනියක් ඉන්නව නම්, ඒ වගේ චාර්ටඩ් ඇකවුන්ටන්ට් කෙනෙක් ඉන්නව නම්, ඒ වගේ මැනේජින් ඩිරෙක්ටර් කෙනෙක් ඉන්නව නම් ඒක වෙන්නම ඕනේ. ඒ ඉතින් තමන් කැමති නැත්තම් අර වගේ ටෙක්නොලොජි එකක් එක්ක එකතු වෙලා වැඩ කරන්න. දැන් උදාහරණයක් ගත්තොත් සමහරක් අය මැගසීන්ස් වල එහෙ මෙහෙ ලියනවා 2022 එනකොට 75 මිලියන් රොබොට්ස්ලා එනවා ඒක මිනිස්සුන්ගෙන් රීප්ලේස් වෙනවා කියලා කියනවා. මිනිස්සු රොබොට්ස්ලත් එක්ක එකට වැඩ කරනවා මිසක් රොබොට්ස්ලා තනියෙන් වැඩ කරන්න බෑ. මේගොල්ලන් එන හින්දා කොස්ට් එක අඩු වෙනවා. කොස්ට් එක එදිනකොට ආයි අර මම කියපු විදිහට කම්පනිස් ගන්න වැඩි වෙනවා. ඒතර අපට ඕනේ වැඩියෙන් ඇකවුන්ටන්ට්ස්ලා ඕනේ. මේ ෆියුචර් එක ගැන මම දැකලා තියෙනවා. මේ ඒ කියන්නේ ෆියුචර් එක නෙමෙයි ඕනම එකක් ගැන. බාගෙට වඩා පොඩ්ඩක් හොඳටම දන්නේ නැත්නම් කතා නොකර ඉන්නවා. බාගෙට වඩා පොඩ්ඩක් අඩුවෙන් දන්නව නම් ක්‍රිටිසයිස් කරනවා.
දන්න එක්කෙනා වැඩේ කරගෙන යනවා. ඉතින් මේ තුන්ගොල්ලෝ තමයි ඉන්නේ. බෝඩ් මීටින් එකේ වුණත් එච්චරයි. නිශ්ශබ්දව ඉන්නේ දන්නේ නැති මිනිස්සුયો. ක්‍රිටිසයිස් කරන්නේ බාගෙට වඩා පොඩ්ඩක් අඩුවෙන් දන්න කට්ටිය. සොලියුෂන් දෙන්නේ වැඩේ තේරලා තියෙන කට්ටිය. සමහරකට සොලියුෂන් එක වැරදි වෙන්න පුළුවන්. හැබැයි එතකොට බ්‍රේන්ස්ටෝමින් සෙෂන් එකක් තියලා ඒක හදාගන්න එක විතරයි තියෙන්නේ. ක්‍රිටිසයිස් කරා කියලා එකෙන් ඇති වැඩක් වෙන්නේ නැහැ. හැබැයි ක්‍රිටිසයිස් කරන්න ඕනේ හැමෝම ක්‍රිටිසයිස් කරොත් තමයි මේ ඇත්තටම ක්‍රිටිසයිස් කරන හින්දා තමයි ලෝකයේ අද මෙතන දියුණු වෙලා තියෙන්නේ. ඒ වගේ කොට්ටාසයක් ඉන්නත් ඕනේ. හැබැයි අපේ ළඟ එහෙම ඉන්න ඕනද? දැන් මම මේකෙම තව උදාහරණයක් ගන්නම්. Amazon, Alibaba, eBay. දැන් මේගොල්ලන් හින්දා shops වැහේ කියලා හිතුවා. කාර් එකකින් ගිහිල්ලා පොඩි CD player එකක් ගේන්න ඕන නම් අද ඉන්ටර්නෙට් එකට ගියහම ඒක මොටර් බයික් එකකින් ගෙදරට එනවා. ඒකෙත් කොස්ට් එක අඩු වෙලා තියෙනවා. අඩු වෙලා විතරක් නෙමෙයි අර යන්න තියෙන සමහරක් දේවල් බඩු ඕනේ නැහැ කියලා හිටපුවා කන්සම්ප්ෂන් එක වැඩි වෙලා තියෙනවා. ඒතර මේ හැම එකෙම ජොබ්ස් ක්‍රියේට් වෙනවා මිසක් ජොබ්ස් ක්‍රියේට් වෙන්නේ නැතුව ඉන්නේ නැහැ. ඉතින් මේ අනිසි බයක් මොකද සමහරක් මැගසින්ස් වල සමහරක් අය මේ කට්ටිය බය කරනවා. ඉතින් සමහරක් අය ඒව දැකලා බය වෙලා ඉන්නවා. මොකද මම දැකලා තියෙන දෙයක් තමයි මේ මිනිස්සුන්ගේ හිත ඇතුලේ හොඳටම සතුට තියෙනවා. හැබැයි මේක හොඳටම වොරි වෙලා ඒකෙන් කවර් කරගෙන අසතුටෙන් ඉන්නවා. ඒ ගොඩක්ම හරි ඒක. හැබැයි අර වොරි වෙලා තියෙන පාර්ට් එක අයින් කරලා දැම්මොත් සතුටෙන් ඉන්න පුළුවන්. දැන් තාම දැන් මම මේ ඔක්කොම කිව්වා. දැන් මම ඩික්ලෙයාර් කරන්න වෙනවා මොකද්ද මේ ඊර එක කියලා. අඩුම ගානේ ලංකාවටවත්. දැන් කාට හරි කියන්න පුළුවන්ද මොකද්ද මේ ඊර එක කියලා. දැන් මම මේ ඔක්කොම උදාහරණ දුන්නා. දැන් මේක ඩිජිටල් ඊර එකක්ද? මේක නොලෙජ් ඊර එකක්ද? මොකක් කියලාද හිතන්නේ මේ ඊර එක? මොකක් කියලාද අපි ඩික්ලෙයාර් කරන්න ඕනේ? මේ ඊර එක සස්ටේනබිලිටි ඊර එක. එතකොට දැන් අපි සස්ටේනබිලිටි ඊර එකක් කියලා දැනගත්තට පස්සේ දැන් අපි කොහොමද සස්ටේනබිලිටි එක ඉම්ප්‍රූව් කරන්නේ? දැන් මේ මම කියපු හැම උදාහරණයකම කරලා තියෙන්නේ සස්ටේනබිලිටි එක ඉම්ප්‍රූව් කරලා තියෙන්නේ. බිස්නස් මොඩල් එකට මුකුත් වෙලා නැහැ. බිස්නස් එක වැඩි වෙලා තියෙනවා. එතකොට දැන් හැමෝම දන්නවනම් මේක ඇවිල්ලා තියෙන්නේ සස්ටේනබිලිටි එකට කියලා Tamanට තියෙන්නේ Tamanගේ කොස්ට් එක අඩු කරන විදිය කල්පනා කරන්න. මම එක දෙයක් දැකලා තියෙනවා චාර්ටර්ඩ් ඇකවුන්ටන්ට්ලාගේ මේ ඉගෙනගෙන එන පැටර්න් එකයි ඔඩිට් ෆර්ම් එකක අවුරුදු දෙකක් වැඩ කරලා තියෙන එකයි මෙතන ඉන්නේ ඔක්කොම හොඳට එනර්ජි තියෙන අය. මොකද ඒ එන ප්‍රොසෙස් එක හරි ලස්සනට ඇවිල්ලා තියෙනවා. මම ඇකවුන්ටන්ට්ලාගේ දැකලා දේ තමයි හැමෝම හොඳට එනර්ජි තියෙන අය තමයි මේ චාර්ටර්ඩ් ඇකවුන්ටන්ට්ලා වෙලා ඉන්නේ. මොකද එනර්ජි නැත්තම් මගදී හැලෙනවා. ඉතින් මම මේකත් පස්සේ এডুকেෂන් වෙලාවේදී මම කියන්නම් මේ නම්බර එක මදි කියන එක. අනිත් එක මම මේ ෆියුචර් එකේ ඇකවුන්ටන්ට්ස්ලා වැඩියෙන් ඕනේ එහෙම ජොබ් එකට කිසිම රිස්ක් එකක් නැහැ කියලා කියන්න මම මගේ පර්සනල් එක්ස්පීරියන්ස් එක කියන්න. මම O level කරනකොට මට ඕන කරලා තිබුණේ ඉංජිනේර් කෙනෙක් වෙන්න. අම්මා මට කිව්වා ඔයා ඇකවුන්ට්ස් කරන්න O level වලට කියලා. මම කිව්වා මම ඇකවුන්ට්ස් කරන්නේ නැහැ මොකද මට ඉංජිනේර් කෙනෙක් වෙනකොට මට ඇකවුන්ට්ස් ඕනේ නැහැ. පුතා ඇකවුන්ට්ස් වල ගණන් හදන්නේ වෙන විදිහකට. ඔයා ඕක දන්නේ නැත්නම් ඔයා ජීවිතේ සක්සස් වෙන්නේ නැහැ. ඒකින්ද ඔයා O level වලට ඇකවුන්ට්ස් කරන්න. මං ඉතින් දැන් අහක දාන්නත් බෑ මං ඒකින්ද කරා. ඒ කියන්නේ අම්මා කියපු හින්දා කරේ. මොකද මට නොලෙජ් එකක් තිබුණේ නැහැ.
ඉංජිනේර කෙනෙක් වෙනම නම් accounts උත් දැනගෙන හිටියොත් හොඳයි කියන තත්ත්වෙට මට තේරුන්නේ නැහැ. ඊට පස්සේ මම A level කරනකොට මගේ බස් එකේ මගේ යාළුවෙක් හිටියා ඉකෝන් කරන. මට ගණන් අපේ මැක්ස් කරන වගේම අරයාගේ ඉගෙන ගන්න මොනවද කියලා බස් එකේ අපි කතා කර කර යනකොට මේ ඉකෝන් සබ්ජෙක්ට් එකට හරි ආසාවක් ආවා. පස්සේ මම මෙයාගෙන් ප්‍රශ්න අහලා බලනකොට මෙයා මට එක දවසක් ඒතර මගේ වයස අවුරුදු 16යි. සෙන්ට්‍රල් බැංකුවේ ඇනුවල් රිපෝට් එකක් ගෙනහල්ලා දුන්නා. දීලා කිව්වා මේකේ තියෙනවා මේ නම්බර ටික කියලා. මම කිව්වා ඔයාට කොහෙන්ද මේ ආණ්ඩුවේ පොත? නෑ මගේ අම්මා සෙන්ට්‍රල් බැංකුවේ වැඩ කරන්නේ කිව්වා. එතකොට මගේ අවුරුදු 16 වෙනකොට මට සෙන්ට්‍රල් බැංකුවේ ඇනුවල් රිපෝට් එක හම්බුණා. ඒ 1983 පොත. per capita එක 335යි. ඩොලර් 335යි. සම්පූර්ණම total GDP එක 121 billion rupees. මම එදා ඉඳලා ඒ අවුරුදු දෙකම සෙන්ට්‍රල් බැංක් රිපෝට් එක බලනවා. එයත් එක්ක ආගිව් කරගන්නවා. එයා අම්මගෙන් අහලා එනවා. මම ඒ විදිහට තමයි ඉකෝන් මුලදී ඉගෙන ගත්තේ. මට අද තේරෙනවා මම මේ accounts කරපු එකයි ඒ ඉකෝන් එතනින් පස්සේ මම ඉකොනොමිස්ට් ලාගෙන් ඉගෙනගෙන දිනවා අද වෙනකන් මම අද වුණත් තව කවුරු හරි මට ගන්නවනම් මම ඒ ඉගෙන ගන්නවා. ENY KPMG වගේ ආයතන උගන්වලා තියෙනවා. ඇවිල්ලා. හැබැයි මම හෙටත් ඒක ඉගෙන ගන්න කැමතියි. මොකද මට තේරෙනවා මම යුනිවර්සිටි එකේ ඉලෙක්ට්‍රිකල් ඇන්ඩ් ඉලෙක්ට්‍රොනික් කරාට වැඩිය මගේ ජීවිතේ පැනික් නොවෙන්න නම් රටේ ඉකොනොමි එක තේරෙන්න නම් ලෝකය ගැන දැනගන්න ඕන නම් මේක නොදැනගත්තොත් පැනික් වෙනවා. මම මොන දේ වුණත් මම දන්න දේ තමයි වෙලා තියෙන්නේ. මට එහෙම එක ප්‍රශ්නයක් නැහැ මං hina වෙලා ඉන්නේ. කවදාවත් මම පැනික් වෙලා ඉන්නවා කියලා කවුරු හරි දැකලා තියෙනවද? නෑ. පැනික් වෙන්න දෙයක් නෑ. රට යන්නේ කොහෙද කියලා කියන්න පුළුවන් නේ. මොකටද පැනික් වෙන්නේ? ගාන හදන්න බැරි අය තමයි පැනික් වෙන්නේ. දැන් ඊට පස්සේ ෆියුචර් දැන් මට මේ අවුරුදු 35කට ඉස්සෙල්ලා අම්මා කියපු හින්දා මම accounts කරගත්තේ. දැන් ඊට පස්සේ මගේ බබාලා ඒගොල්ලෝ තාත්තා වගේ ගණන් තමයි දන්නේ. මං කිව්වා ඔයගොල්ලෝ ගණන් දැනගත්තට වැඩක් නැහැ accounts කරන්න ඕනේ. ඒගොල්ලන්ටත් මම O level වල accounts කරා, accounts කරා. පස්සේ A level ඒගොල්ලන් එක්කෙනෙක් ලොකු එක්කෙනා mechanical engineering කරන්න කිව්වත් maths කරත් මං තව subject දෙකක් සම්පූර්ණම tuition area econ and statistics subjects 6ක් කරා. ඇයි මේ කරන්නේ? දැන් දෙවනියා O level වලට එයත් grade 10 එයත් accounts and econ දෙකම කරනවා. ඇයි? future එක accounts දන්නේ නැත්නම් ජීවත් වෙන්න අමාරුයි. එතකොට කවුරු හරි හිතනවාද මගේ personal මම මේ විස්තර කියන්නේ ඇයි? මම ඔයගලන්ට confidence එකක් දෙන්න future එක කියන්නේ accountants ලා කියලා. මොකද ඒ තරම් වටිනවා. මොකද ලෝකයේ සමහරක් අය ඉන්නවා accountants ලා ඒ ඉගෙනගත්ත කෑල්ල විතරක් ඉගෙන ගන්න කට්ටිය. මම එහෙම නෙවෙයි කියන්නේ. ඒක 1% 2% විතර ඇති. හැබැයි රට ගැන තේරෙන ලෝකය ගැන තේරන්න පුළුවන් නම් ඒ accountants ලාට තමයි තේරෙන්නේ. ඉතින් එච්චර හොඳ රස්සාවක් තමයි මේ හැමෝම කරන්නේ. දැන් කාට හරි ෆියුචර් එකේ ගැන බයක් තියෙනවා නම් මට අත උස්සලා කියන්න බයයි කියලා මම ඊට පස්සේ තව ටිකක් කියන්න. අත උස්සන්නේ නැත්තම් මම ෆියුචර් එක කියන්නේ මම ඊළඟ DNA එකේ මොකද්ද කියලා කියනවා. මගේ ඊළඟ ගෝල් එක. කවුරුත් අත උස්සන්නේ නැහැ. එහෙනම් මම DNA ගැන කියන්න. දැන් DNA ගැන කතා කරාම මට ಜಾති දෙකක් කියන්න වෙනවා ආයි.
දැන් මට මෙතන පුළුවන් නම් අත උස්සලා කියන්න කම්පැනි එකක මැනේජින් ඩිරෙක්ටර් හරි CEO හරි නම් මට අත උස්සලා පෙන්නුවොත් මට දන්නවා කී දෙනෙක් මෙතන ඉඳීද කියලා කියන්නේ චාර්ටර්ඩ් ඇකවුන්ටන්ට්ලා වෙලා කම්පැනි එකේ CEOස්ලා හරි මැනේජින් ඩිරෙක්ටර්ස්ලා හරි පොඩ අත උස්සන්න පුළුවන් නම් මට මේ නම්බර එකත් එක්ක මගේ DNA එක ලස්සනට කියන්න පුළුවන් මට. තාම අත් 5ක් විතර තමයි පේන්නේ. යා 10ක් විතර ඉන්නවා. එතකොට මොකක් හරි වැරද්දක් තියෙනවනේ. කියන්නේ DNA එක හදන්න වෙලා තියෙන්නේ. දැන් මට තව එකක් කියන්න account වෙන්නේ නැතුව මෙතන වෙන රස්සාවක් කරන මාකටිං හෙඩ් හරි වෙන මොන හරි කරන කවුරු හරි ඉන්නවනම් අත උස්සලා පෙන්නන්න. ඒ කියන්නේ accountants ළමද ඉන්නේ නැත්නම් වෙන ජොබ් එකක් කරන කට්ටිය ඉන්නවද? ඇත්තම ඉන්නෝ. කීප දෙනෙක් ඉන්නෝ. ඒ කියන්නේ වෙල චැලෙන්ජ් එකක් ගන්නෙම නැහැ. ඇයි? ඕගොල්ලෝ තමයි මේ බිස්නස් වල මුළු සම්පූර්ණම ප්‍රොසෙස් එක ගැන ඉගෙනගෙන තියෙන්නේ. ඇයි ඇකවුන්ටන්ට්ම වෙන්න ඕනේ කියලා හිතන්නේ? ඇයි ඇකවුන්ට් ඩිපාර්ට්මන්ට් එකම බලාගෙන ඉන්නේ? ඇයි මාකටිං හෙඩ් වෙන්න බැරි? ඇයි CEO වෙන්න බැරි? ඇයි මැනේජින් ඩිරෙක්ටර් වෙන්න බැරි? ඇයි ඒ වගේ ජොබ් එකකට ඇප්ලයි කරේ නැත්තේ? මොකද්ද රීසන් එක? දැන් එහෙමනම් අපිට ෆියුචර් DNA එක මේකට තමයි සෙට් කරන්න වෙන්නේ. ඒ කියන්නේ මට දන්නවා මේ එන ප්‍රොසෙස් එකේ 2 years හොඳට ඔඩිට් කරලා සම්පූර්ණ ප්‍රොසෙස් එක ඔක්කොම දන්නෝ බිස්නස් ඇත්තටම බෝඩ් මීටින් එක වුණත් ඔක්කොම තේරුම් ගන්න ඒගොල්ලෝ. හැබැයි වෙන චැලෙන්ජ් එකක් බාරගන්නේ නැහැ. ඒතර වෙන චැලෙන්ජ් එකක් බාරගත්තේ නැත්නම් කොහොමද CEO කෙනෙක් වෙන්නේ? කොහොමද MD කෙනෙක් වෙන්නේ? ඉතින් එහෙමනම් දැන් ඇත්තටම ෆියුචර් ඇකවුන්ටන්ට්ස්ලාගේ DNA එක අපි සෙට් කරන්න ඕනේ අතන්ට. ෆියුචර් ඇකවුන්ටන්ට්ස් කිව්වට ඕගොල්ලොත් අයිති. ඒ කියන්නේ හෙට උදේ ඉඳලා කරන්න පුළුවන් වැඩක් මම මේ කියන්නේ. ආයි මේ අලුතෙන් ඉගෙන ගන්න ළමයින්ට නෙමෙයි. මොකද මැනේජින් ඩිරෙක්ටර් කරන වැඩේ ඔක්කොම බලන්න ඉන්නේ. ඉතින් මැනේජින් ඩිරෙක්ටර් කරන වැඩේ අනිත් අය බලන් ඉන්නව නම් මොකද්ද ඕගොල්ලන්ට වඩා ස්පෙෂල් කරන වැඩේ? රාජකාරිය මොකද්ද? ඒ කියන්නේ හැම ඩිවිෂන් එකත් එක්කම එකතු වෙලා ඒ ඒරියා එක ඉම්ප්‍රූව් කරන්නේ කොහොමද කියන එක විතරයි. හැබැයි ඒක ඕගොල්ලෝ දන්නෝ. හැබැයි ඕගොල්ලෝ කරන්නේ නැහැ ඒක. මොකද මම දැකලා තියෙන දේ තමයි knowledge wise ගත්තාම මේ අයත් එක්ක හැරෙන්නවත් බෑ අනිත් අයට. ඉතින් ඇත්තටම තේරුම් ගන්න බැරි ප්‍රශ්නේ තමයි ඇයි ඒ වගේ චැලෙන්ජ් එකක් බාර ගන්න නැත්තේ? එතකොට ෆියුචර් DNA එක දැන් අපි මෙහෙම කරමු. දැන් මම DNA එක පස්සට ගන්නම්. මම මේ කියන්නම් තියෙන වැඩ ටික. ඒ කියන්නේ කරන්න තියෙන වැඩ ටිකයි ෆියුචර් එක දැන් හැමෝගෙම මම දන්නෝ ස්ටොක් එක්ස්චේන්ජ් එක ගත්තත් ඔක්කොම ගත්තත් මෙහි විතරක් නෙමෙයි වර්ල්ඩ් එකේම ට්‍රෙන්ඩ් එකක් තියෙනවා ප්‍රොෆිට්. ඒ කියන්නේ වැඩි වෙන්නේ ඒ ලෙවල් එකේ තියාගෙන ඉන්නවා. අපි ඒකේ කරන්න පුළුවන් දේවල් ගැන ටික කතා කරමු. කතා කරලා මම DNA එක මොකක්ද කියලා කියන්නම්. දැන් අපි ඉස්සෙල්ලාම accounts department එක ගැන කතා කරමු. accounts department එක ගත්තොත් හැමෝම හිතනවාද තමන්ගේ accounts department එකේ දැන් මේක මම කියනවා මේක middle income country එක කරලා තියෙන survey එකක්. ඒගොල්ලෝ කියනවා develop රටක salary වැඩි හින්දා outsource කරන්න කරාම ලාභයි. develop රටක
30% human resource තියාගෙන ඉන්න හින්දා ඒත් අවුට්සෝස් කරොත් ලාභයි. ඒ කියන්නේ ඕගොල්ලන්ගේ ඩිපාර්ට්මන්ට් එක ඇතුළෙම 30% human resource එක වැඩි. මං අපේ සමහරක් අයට කතා කරලා තියෙනවා. කතා කරා නෑ මම ඉන්නේ හැමෝගෙම ඉස්සරහා. හැමෝම ඔළුව ගහගෙන වැඩ 8 hours. ඔහොම තමයි හැමෝම කියන්නේ. හැබැයි ඒක තමන් ඒකට පුරුදු වෙලා තියෙන්නේ. දැන් ඩෙවලොප් රටවල් ඇයි ෆ්ලෙක්සිබල් hours දීලා 8 hours වැඩ කරන්න කියන්නේ? ඒගොල්ලෝ දන්නෝ එහෙ ඔෆිස් එක ඇතුලේ හිටියොත් පැය 7යි වැඩ කරන්නේ. එළියේ හිටියොත් ට්‍රැක් කරන හින්දා 8ම වැඩ කරන්න ඕනේ. එතකොට ෆ්ලෙක්සිබල් hours දුන්නාම එළියේ වැඩ කරන එක ලාභයි ඇතුලේ වැඩ කරන එකට වැඩිය. මොකද ඇතුලේ වැඩ කරන්නේ 7. එළියේ වැඩ කරන්නේ 6. දැන් ඔය දන්නවද ඕගොල්ලන්ගේ කොච්චරක් වැඩ කරනව ඇති කියලා? හිතා ගන්න පුළුවන්ද මං ගානක් කිව්වොත්? මම වෙන ප්‍රොජෙක්ට් එකකට ඒ කියන්නේ ඇත්තටම බබාලා හම්බෙන ඉන්න අය ගෙදර ඉඳලා 4 hours හරි වැඩ කරන්න පුළුවන් දෙන්න කියලා අපි Active Track කියලා software එකක් ගෙනාවා. එක්කෙනෙක්ගේ cost එක රුපියල් 1500ක් විතර වෙන්නේ. මේක ටිකක් ලියාගත්තත් කමක් නැහැ ගිහලා දාලා බලන්න. Active Track අපි එළියට ඉන්ට්‍රොඩියුස් කරන්න ඉස්සෙල්ලා මගේ ඔෆිස් එක ඇතුළට දැම්මා. මගේ ඔෆිස් එක ඇතුළට දාලා කොහොම මෙහෙම මෙයා වෙනවා අපි එච්චර මේක ෆලෝ කරන්නේ නැහැ. හැබැයි ඕගොල්ලන්ටම ඕගොල්ලන් කොච්චරක් වැඩ කරනවද කියලා බලන්න පුළුවන් කියලා. ඕගොල්ලන් දන්නවද මගේ ඔෆිස් එකේ රිසල්ට් එක මොකක්ද කියලා? 4 hours. සමහරක් වෙලාවට කියනවා මිස් අමිකු පෙරාගේ ඔෆිස් එක හොඳ නෑ මගේ එක හොඳයි කියලා. 4 hours. හැබැයි ඒක දාලා තියෙනකොට ඒගොල්ලන්ටම රිපෝට් එක එනවා. ඒගොල්ලන්ම බලනවා. දැන් අද වෙනකොට 6 hours 15 minutes වලට ඉම්ප්‍රූව් වෙලා තියෙනවා. අපි මොනක්වත් කියලා නැතුව. හැබැයි ඇමරිකාව වගේ රටක 7. එංගලන්තේ වගේ රටක 7. දැන් අපේ 6 hours 15 minutes වලට ඉම්ප්‍රූව් වෙලා තියෙනවා. දැන් අපි 30% human resource වැඩියෙන් තියාගෙන හිටියොත් finance department එක. අපි අනිත් අය ගැන කතා කරලා වැඩක් නැහැනේ. ඉස්සෙල්ලාම තමන්ගේ ඩිපාර්ට්මන්ට් එක හදාගන්න ඕනනේ. දැන් කවුරු හරි කියන්නේ මේ වගේ ට්‍රැකින් සිස්ටම් එකක් තියෙන මොනිටර් කරන එක්කෙනෙක් ඉන්නවනම් අපට අත උස්සලා පෙන්නන්න. එක්කෙනෙක්වත් නැහැ කියලාද කියන්නේ? අපේ එක්කෙනා හරි අත උස්සන්න එපා මේක. දැන් මන් දාපු හින්දා යා ඕනර්ෂිප් එක ගන්න නැහැ. ඒකත් කමක් නැහැ. ඒ කියන්නේ එක්කෙනෙක්වත් නැහැ. දැන් මට කියන්න බලන්න ඕගොල්ලන් දෙන ජොබ් එක කරාද නැද්ද කියලා ඔන්ලයින් හෑන්ඩ් ෆෝන් එකෙන් බලන්න පුළුවන් කවුරු හරි ඉන්නවද කියලා. ඒක කියන්න බලන්න උදේට. උදේට නෙමෙයි ලයිව් බලන්න පුළුවන්ද තමන් දීලා තියෙන ජොබ් එක තමන්ගේ හෑන්ඩ් ෆෝන් එකෙන් බලා ගන්න පුළුවන්ද? ඒක කොහොමද වැඩ කරන්නේ? කියන්නේ කොලේක ලියනවද කම්පියුටරේ දානවද කොහොමද මේ වැඩ ටික කරන්නේ? දැන් උලංගත් අඩුම ගානේ සමහරක් තැන්වල 40ක් 50ක් ඇතිනේ. ඒ කියන්නේ කාලංගවත් එහෙම එකක් නැද්ද? ඒත් අපේ කෙනා අත උස්සන්නේ නැහැ. ඒක දැම්මේ මම හින්දා. දැන් ඕගොල්ලන් ගිහලා බලන්න monday.com කියලා තියෙනවා. monday.com කියලා software එකක් තියෙනවා, free versions තියෙනවා. දාලා බලන්න රුපියල් 1200ක් විතර මාසෙට cost වෙන්නේ. තමන්ගේ department එකට දාලා තමන් දෙන ටික බලලා දාගන්න. දාලා කාටවත් කතා කරන්න දෙයක්වත් නැහැ. වැඩ ටික කරාද කියලා දන්නවා. වැඩ ටික කරා නම් message එක එනවා. message එක එනවා නම් තව වැඩ ටිකක් දෙනවා. දැන් සස්ටේනබිලිටි ඊරේගේ මෙහෙම වැඩ කළා හරියයිද? 」 . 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
මං කියන්නේ ඒකයි. දැන් මේවට ඇඩැප්ට් වෙන්න වෙනවා. මේවා නොකරගෙන කොස්ට් එක මේ වගේ තියාගෙන මේ වගේ වැඩක් දුන්නාම මොනිටර් කරන්නේ නැතුව මේක කරන්න හම්බෙන්නේ නැහැ මේ ඉස්සරහා ඉර එකේ. හැබැයි මමත් ඇත්තටම ඒ කියන්නේ ලංකාවම මේ වගේ තමයි. හැබැයි වෙන රටවල් වල මේ වගේ දුවන්නේ නැහැ. මේ ඔක්කොම මොනිටර් කරගෙන තමයි යන්නේ. මම හිතනවා හැබැයි හැමෝටම මේක අද මගේ කතාවෙන් පස්සේ හරි ගිහිල්ලා මේ ටික ටෙස්ට් කරලා බලලා ෆ්‍රී වර්ෂන්ස් හරි දාගෙන මේ ටික කරොත් මේ සස්ටේනබිලිටි ඉරකේ තමන්ගේ සර්වයිවල් එකට මම හිතන්නේ ටිකක් වැඩ ටිකක් කරගන්න පුළුවන් වෙයි. මොකද ස්පෙෂලි ෆයිනෑන්ස් ඩිපාර්ට්මන්ට් එක මොකද අපි කාට හරි ඇඩ්වයිස් කරන්න ඉස්සෙල්ලා තමන් හැදෙන්න ඕන හින්දා තමයි මම මේ ෆයිනෑන්ස් ඩිපාර්ට්මන්ට් එකට මේ කතාව කියන්නේ. මොකද තමන්ගේ කොස්ට් එක එකේ සස්ටේනබිලිටි එක ඉම්ප්‍රූව් කරන්නේ නැතුව අපි අනිත් අයට ගිහිල්ලා කියලා වැඩක් නැහැනේ. මම හිතන්නේ ඉස්සෙල්ලාම ඕගොල්ලෝ කරගන්න. ඒ කියන්නේ මේකේ ඔපචුනිටි එක ගොඩයි. මොකද මම දැකලා තියෙන අයගෙන් බ්‍රේන් එකේ කැපැසිටි එක එනර්ජි ලෙවල්ස් මේ ඔක්කොම හරි මම දැකලා තියෙන ඉන්ස්ටිටියුෂන් එක ඇතුලේ කම්පැනි එකක් ඇතුලේ ඉන්න හොඳම කට්ටිය තමයි මේ ඉන්නේ. ඒකේ ඩවුට් එකක් නැහැ. හැබැයි මේ ඊරකට ෆේස් කරන්නේ කොහොමද කියන එක තමයි අපිට තියෙන චැලෙන්ජ් එක. මම දැන් තව උදාහරණයක් කියන්නම්. දැන් ඔයගොල්ලන්ගේ හැමෝලඟම ක්‍රෙඩිට් කාඩ් තියෙනවනේ. දැන් බලන්න ඔය පර්ස් වල සමහර එක බැංකුවක් ලංකාවේ අවුරුදු 4කට ක්‍රෙඩිට් කාඩ් එක ඉෂුව කරනවා. වැලිඩ් ඩේට් එක 4 years. අනිත් බැංකු 2 years. දැන් ඇයි මේ 2 years දෙන්නේ? සාමාන්‍ය ක්‍රෙඩිට් කාඩ් එකක කොස්ට් එකයි එම්බෝස් කරන කොස්ට් එකයි කුරියර් චාර්ජස් උයි ගත්තාම රුපියල් 400ක් වෙනවා. එක කාඩ් එකක් කස්ටමර් කෙනෙකුට ඩිලිවර් කරන්න රුපියල් 400ක් විතර කොස්ට් වෙනවා. ලංකාවේ ක්‍රෙඩිට් කාඩ් තියෙනවා 1.45 මිලියන්. දැන් අර 4 years වලට ඉෂුව කරන බැංකුවේ 250,000 තියෙනවා. ඒතර ඒගොල්ලන්ගේ කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් තව 1.2 මිලියන් ක්‍රෙඩිට් කාඩ් ලංකාවේ ඉෂුව කරනවා අර අවුරුදු 4ට දෙපාරක්. බැංක්ස් වල හෙඩ් ඔෆ් ෆයිනෑන්ස් ලා ඩිරෙක්ටර් ෆයිනෑන්ස් ලා මෙතන ඉන්නවනේ. දැන් බලන්න කොස්ට් එක කීයද කියලා. මේ අවුරුදු 4ට අවුරුදු දෙකෙන් දෙකට ඉෂුව කරන්න ගියාම තව ඇඩිෂනල් අවුරුදු 2කට ඔයගොල්ලෝ ගෙවන්න ඕනේ. ඒ කියන්නේ එකපාරක්. ඒ කියන්නේ 1.2 මිලියන් into 400. ඒ කියන්නේ 480 මිලියන් දැන් ඔයගලන්ට තේරෙනවද වේස්ට් කරනවා කියලා? මේ 4 years ඉෂුව කරන්නේ නැතුව 2 years ඉෂුව කරන එකෙන්. ඇයි ඇත්තටම දැන් මේක ඇහුවාම ටක් ගාලා කියන්නේ නෑ ඒක කාඩ් සෙන්ටර් එකේ හෙඩ්ගේ වැඩක් නේ. මගේ ළඟ නෙමෙයි ඒක තියෙන්නේ. ෆියුචර් එකේ ඒක කියන්න බෑ. ඒගොල්ලන්වත් ගෙන්නලා මේක තමයි සොලියුෂන් එක. මේ 480 මිලියන් එකෙන් දැන් අද මම මේ කියූප් එකෙන් මම හිතන්නේ මේ ඔක්කොම බැංකු ටික හෙට ඉඳලා ඉෂුව කරන එක 4 years කරලා දැම්මහම මේ රට ඇතුලේ මේ 480 මිලියන් ඉතුරු වෙයි. ඒකෙන් මුළු ලංකාවටම 480 මිලියන් කියන්නේ 0.001% හරි අඩු කරන්න පුළුවන් ඒ ඕගලන්ට ඉන්ට්‍රස්ට් රේට් එක. දැන් මම මේකයි කියන්නේ දැන් ෆියුචර් DNA එක බලනවා නම් මේ වගේ දේවල් වලට කාඩ් සෙන්ටර් එකේ හෙඩ් කියලා හරියන්නේ නැහැ. මේක ටීම් එකක් හැටියට වැඩ කරන්න ඕනේ. දැන් හැමෝම මේක ඇග්‍රීද මෙහෙම 480 මිලියන් මේ 2 years වලින් කරන හින්දා ගාන හරියද? දැන් මං කියන්නේ ඇයි අපි මෙහෙම කරගෙන ඉස්සරහට ගියොත් මේ සස්ටේනබිලිටි එකට හරියයිද?
ඇත්තටම හැමෝම කන්ෆියුස් වෙලා හිටියේ මේ ඊරක දැනගන්න නැතුව. හැමෝම කියනවා ඩිජිටල් අර මේවා කියපු හින්දා තමයි. ඒ කියන්නේ මම වුණත් මේක රියලයිස් කරේ මාස 6කට 7කට ඉස්සෙල්ලා. දැන් අපි දැන් මොනවද කතා කරන්නේ? big data, artificial intelligence, algorithm, machine learning. දැන් මේවා කතා කරන්න ඉස්සෙල්ලා දැන් මම අර දෙක මං කිව්වේ. මේවා ඇවිල්ලා අර බේසික් කෝඩියේ මුල් ලකුරු කියවන එකක් මම මේ කිව්වේ. ඒතර ඒක කියවන්නේ නැතුව ඊළඟ ලෙවල් එකට යන්නේ කොහොමද? මෙහෙමයි අපි සම්පූර්ණම ෆියුචර් එකේ ඇටිටියුඩ් එක චේන්ජ් කරගෙන අපි මේ සස්ටේනබිලිටි ඉර එකක් කියලා හොඳට මතක තියාගෙන වැඩ කරේ නැත්තම් ඇත්තටම අමාරු වෙනවා. අර ඌබර් හරි පික්මි හරි දුවනකොට මුකුත් නැතුව ටැක්සි කම්පැනි දුවන්න හදන්නේ. නැත්තම් නොකියා අනිත් අය ඔක්කොම චේන්ජ් කරනකොට 95% මාකට් එක තියෙනකොට ඊගෝ එක අරගෙන හිටියේ. අද 5% උත් නැහැ. ඒ ඊගෝ එකට 95% මාකට් ෂෙයාර් එකක් තිබිච්ච නොකියා කම්පැනි එකට ඒගොල්ලන් ගත්ත ඩිසිෂන් හින්දා අද 5% උත් මාකට් ෂෙයාර් නැහැ. මිනිස්සුන්ගේ රස්සාවල් නැති වෙනවා. ඇකවුන්ටන්ට්ලා ගෙදර යනවා. මැනේජින් ඩිරෙක්ටර්ලා ගෙදර යනවා. ඇයි? මේ සම්පූර්ණම මේ ඇටිටියුඩ් එකේ ප්‍රොබ්ලම් එකක් තියෙන්නේ. හැබැයි අපි මැගසින් කියවලා ආටිෆිෂියල් ඉන්ටෙලිජන්ස් කතා කරනවා හැමදේම කතා කරනවා. මේ සිම්පල් දෙයක් කරන්නේ නැහැ. ෆියුචර් එක කියන්නේ ඒක නෙමෙයි. දැන් මට මං හිතන්නේ තව ටිකක් මේක දිගටම කියන්න වෙනවා. මොකද DNA එක නැත්තම් සෙට් කරන්න හම්බෙන්නේ නැහැ. දැන් ගන්න හැම කම්පැනි එකම වගේ මොන හරි ලොජිස්ටික් තියෙනවනේ. තමන්ගේ බලලා තියනවාද මේ ලොරිය වෙයාහවුස් එකෙන් ෆුල් යනවාද කොච්චරක් වොලියුම් එකක් අරන් යනවාද කියලා. එකපාරටම මොනවද මතක් වෙන්නේ? වෙයාහවුස් එකෙන් ලොරියෙන් භාගය යන්නේ ට්‍රාන්ස්පෝර්ට් කොස්ට් එක ඩබල්. නැත්තම් සමහරක් වෙලාවට මුල් කිලෝමීටර් 50 ෆුල් යනවා. හාෆ් තව 150ක් යනවා. දැන් ෆියුචර් එකේ ආටිෆිෂියල් ඉන්ටෙලිජන්ස් ඕනෙන්නේ නෝකට. ඒ කියන්නේ ඩිලිවර් කරන්න ඕන නම් මිනිමම් මැක්ස් හදලා මැක්ස් ඇත්තටම ඉස්සර තිබුණේ මිනිමම් මැක්ස්. දැන් මම ඩේටා සයන්ටිස්ට්ලා 8 දෙනෙක් එක්ක වැඩ. හැබැයි මම මේ 8 දෙනා මම්ම කෝඩිනේට් කරලා තියන් ඉන්නේ. ඇයි? මම කාටවත් දෙන්න ගියේ නැහැ. මොකද මේගොල්ලන් කියන ප්‍රශ්නයි මං කියන ප්‍රශ්නයි දැන් මම බලනවා මොනවාද මේගොල්ලෝ කරන්නේ කියලා. දැන් අපේ එක කම්පැනි එකක වෙයාහවුස් 8ක් තිබුණා. දැන් මම මේ ඩේටා සයන්ටිස්ට්ලා දෙන්නෙක්ව වෙයාහවුස් වල කොස්ට් එක අඩු කරන්න දැම්මා. දැන් ඒගොල්ලෝ බිල් කරනවා. සිස්ටම් එක බිල් කරනවා. ඔක්කොම ඇල්ගොරිතම් දාලා ඔක්කොම බිල් කරනවා. දැන් හියුමන් ඉන්ටර්ෆියර් එකක් නැත්තම් අර වෙයාහවුස් 8ම තියලා තමයි ඒගොල්ලෝ ඒක බිල් කරන්නේ. ඒ කියන්නේ දැන් තියෙන කොස්ට් එකට වඩා 8ක් 10ක් අඩු කරයි. ඒ කියන්නේ ආටිෆිෂියල් ඉන්ටෙලිජන්ස් වලින් ලෝඩින් අන්ලෝඩ් වෙන විදිය මිනිමම් මැක්ස් දාලා ඒක හදයි. හැබැයි ඒ වෙයාහවුස් 8 3කට අඩු කරාම 30ක් අඩු කරන්න පුළුවන්. හැබැයි ආටිෆිෂියල් ඉන්ටෙලිජන්ස් එකට ඒ 8 3 කරන එක කරන්න බෑ. ඒක මැනේජ්මන්ට් ඩිසිෂන් එකක්. අන්න ඒවට තමයි ඇකවුන්ටන්ට් ඉන්න ඕනේ. අපි මොන ආටිෆිෂියල් ඉන්ටෙලිජන්ස් දැම්මත් ඒ ආටිෆිෂියල් ඉන්ටෙලිජන්ස් අර වැඩ කරන IT අයට ඒ ඇකවුන්ටින් නොලෙජ් එක නැහැ. ඒගොල්ලන් සිස්ටම් එකෙන් බිල් කරන්නේ. ඒතර ඇකවුන්ටන්ට් කිව්වේ නැත්තම් මෙතන තමයි වැඩියෙන් කොස්ට් සේවිං එක තියෙන්නේ කියලා එයා අර 110න් නවතිනවා. ඒතර ආටිෆිෂියල් ඉන්ටෙලිජන්ස්ද අපේ ඉන්ටෙලිජන්ස්ද වැඩි? වෙයාහවුස් 8 3 කරන එකයි 3 කරලා 130ට ගේන එකයි නැත්තම් 8ේම ඉඳලා 10ක් අඩු කරන එකයි. ඒතර මොන ඉන්ටෙලිජන්ස්ද වැඩි?
ඉතින් ඒක හින්දා තමන්ගේ තියෙන ඉන්ටෙලිජන්ස් එක ආටිෆිෂල් වලට බාර දෙන්න යන්නෙත් එපා. ඉස්සෙල්ලා තමන් ඉන්ටෙලිජන්ස් වෙන්න ඕනේ. කවුරු මොන ආටිෆිෂල් ආවත් අපි කරන එකත් එක්ක ෆයින් ටියුනින් පාත් එකක් මිසක් ඒ ෆයින් ටියුන් පාත් එක්ක කරා කියලා හරියන්නේත් නැහැ. තාම මේ DNA එකට තව කියන්න වෙයි වගේ. දැන් මම ෆයිනෑන්ස් ඩිපාර්ට්මන්ට් එකේ කොස්ට් එක ගැන කතා කරා. තව එකක් මම කියන්නම්. මාකටිං ඩිපාර්ට්මන්ට්. මාකටිං ඩිපාර්ට්මන්ට් එකේ ඇඩ්වර්ටයිස්මන්ට් ඇන්ඩ් ප්‍රොමෝෂන් බජට්ස් දැන් මොනවද කරන්නේ කවුන්ටර්ලා? මාස 3කට එක්ක බාර දෙනවා. එක්ක මාස 6කට බාර දෙනවා. එක්ක අවුරුද්දම ඒව බාර දීලා මාකටිං ඩිපාර්ට්මන්ට් එකෙන් ඒ කවුන්ට්ස් ටික අරගෙන පොඩි ඔඩිට් එකක් කරලා බලනවා හරිද කියලා. ඇඩ්වර්ටයිස්මන්ට් එක ගියාද කියන එක බලනවා. ඒක තමයි ප්‍රොසෙස් එක. අද ලෝකේ මේක වීක්ලි බජට් එකක්. එක ඇඩ්වර්ටයිස්මන්ට් එකෙන් ඇඩ්වර්ටයිස්මන්ට් එකට ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් දාලා බලනවා බිස්නස් එක ඉම්ප්‍රූව් වුණාද නැද්ද කියලා. එතකොට මේක ඩිජිටල් මාකටිං වලට මූව් කරන්න ඕනද? මේක මේ ටීවී channel එකේ මේක හරිද? මේ ටයිම් ස්ලොට් එක හරිද? නැත්නම් print media එකට මූව් කරන්න ඕනද? ඒතර මේ ඔක්කොම ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් වලින් කරනවා. හැබැයි ඒක කරන්න වීක්ලි බජට් එකක් දෙන්න ඕනේ. නැත්නම් ඒ සල්ලි ටික විනාශ කරලා දානවා. ඒතර ඒක accountant කිව්වොත් future accountant කිව්වොත් හෙට ඉඳලා ඒක මගේ වැඩක් නෙවෙයි, ඒක මාකටිං එකේ වැඩක් කියලා. ඒ වැඩ කරන්න බෑ ෆියුචර් එකේ. මේක ඇත්තටම කිව්වොත් accountant ගේ ජොබ් එක ෆියුචර් එකේ කම්පැනි එක CEO හරි මැනේජින් ඩිරෙක්ටර් හරි බලා ගන්න විදිහට බලා ගන්න වෙනවා. මොකද Tamanට උසස් වීමක් කියලා කියන්නේ අර ටීම් එකත් එක්ක එකතු වෙලා සොලියුෂන් දෙන්න ගමන් තමන් බොස් වෙනවා. නිකම්ම. බොස් කියන ප්‍රොමෝෂන් එක ඕනේ නැහැ. ඔයගොල්ලන්ගේ එක ඩිපාර්ට්මන්ට් එකකට කියලා දිගටම දෙන්න බලන්න සොලියුෂන් එක. ඒක හෙඩ් කියන්නේ අන්න බොස් කියලා තමයි කතා කරන්නේ. ඇයි? එයාගේ බොස් වෙලා ඉවරයි. ඒතර ප්‍රොමෝෂන් එකක් ඕනේ නැහැ. ලොජිස්ටික් එකට ගිහිල්ලා බලන්න දීලා බලන්න සොලියුෂන්ස් එක මෙන්න මේ විදිහට කරන්න මේ විදිහයි කරන්න ඕනේ කියලා. කොස්ට් එක අඩු කරලා ඒගොල්ලන්ට හැබැයි ඒකේ ක්‍රෙඩිට් ගන්න හදන්න එපා. ක්‍රෙඩිට් එකත් ඒගොල්ලන්ටම දෙන්න. දුන්නාම තමයි ඔයා බොස් වෙන්නේ. ක්‍රෙඩිට් ටික අරගෙන ඒක දුවලා වැඩක් නැහැ. ඩිපාර්ට්මන්ට් එකේ හෙඩ්ට ක්‍රෙඩිට් එක දෙනවා. හැබැයි ඒතොර එයා මේ ඇතුල් වෙනකොට සතුටුයි. ඒතොර CEO කෙනෙක් හරි මැනේජින් ඩිරෙක්ටර් කෙනෙක් හරි වෙන්න ඒ වගේ එක්සර්සයිස් එකක් කරන්නේ නැතුව කරන්න බෑ. දැන් මොකද්ද එතකොට ෆියුචර් DNA එක? මේ ළමයින්ට මේ ඔපචුනිටි එක තියෙනවා. ඉතින් එහෙමනම් ෆියුචර් එකේ මේක දෙන්න වෙනවා. ඒ කියන්නේ ෆියුචර් DNA එක තමයි තමන් මැනේජින් ඩිරෙක්ටර් කෙනෙක් හැටියට ඇඩ් කරන එක. දැන් ලංකාවේ ෆියුචර් එක ලංකාවේ වැඩ කරනවා නම් ෆියුචර් එක අද 4065යි per capita එක 2014 3860යි මේ අවුරුදු 4ෙම ඩොලර් 70 ගානේ තමයි per capita එක වැඩි වෙන්නේ. World Bank එක කියනවා middle income countries $4,000 trap එකේ ඉන්නවා කියලා. හැබැයි World Bank එක කියනවා trap වෙලා තියෙනවා කියලා. trap වෙලා තියෙන්නේ මොකද කියලා කියන්නේ. trap වෙලා කියනවා. trap එකෙන් බේරෙන්න කවුරුත් reason දෙන්නේ නැහැ. එහෙමනම් අපි මෙතන එක goal එකක් set කරමු. මොකද්ද develop රටක් කියලා කියන්නේ? per capita එක කීයක්ද ඕනේ? ඩොලර් 12640යි. ඒතර අද 4000යි තියෙන්නේ.
තව 8600ක් ඕනේ. එහෙමනම් කවුරු හරි ගෝල් එක හදන්න වෙනවා. තව 8600ක් හදන්නේ කොහොමද කියලා. වර්ල්ඩ් එකේ ඇවරේජ් per capita එක දන්නවද කීයද කියලා? 10715යි. දැන් ඒක තමයි ඩෙවලොප් රටක් 12640ක් ඕනේ කියන්නේ. වර්ල්ඩ් එකේ ඇවරේජ් එක 10000 ගාණක්. ඇයි අපිට මෙහෙම වෙලා තියෙන්නේ? අපිට අවුරුදු 30ක යුද්ධයක් තිබුණා. සාමාන්‍යයෙන් යුද්ධයක් කියන එක ඇයි යුද්ධයක් කියන එක එන්නේ? ඇයි මේ ටෙරරිස්ට් කියන එක එන්නේ? ටෙරරිස්ට් කියන එක එන්නේ per capita එක $200 150 වගේ ඉන්න රට වෙලාවක. අපේ $250 තිබුණේ කොයි වෙලාවේද? 1976 අන්න පටන් ගන්නවා ටෙරරිස්ට්. 1980 තමයි අපි කිව්වේ අටපාස් වුණාම ආණ්ඩුවේ රස්සාවකුත් ගන්න පුළුවන්. ඒ කියන්නේ 8 කියලා කියන්නේ හොඳ ගාණක් ඒ per capita එකට. දැන් අද ටෙරරිස්ට් ඉන්ඩෙක්ස් එකේ උඩින්ම ඉන්න රටවල් 3 ඉරාකේ, ඇෆ්ගනිස්තාන්, නයිජීරියා. මේ ඔක්කොම $150යි 170 ටෙරරිසම් පටන් ගත්ත කට්ටිය. ඒ කියන්නේ අර এডুকেෂන් එක පල්ලෙහා මට්ටමේ තියෙනකොට තමයි මේක පටන් ගන්න. කොහේ හරි රටක ටෙරරිසම් දැකලා තියෙනවද ඩෙවලොප් රටක? per capita එක 25000ක් තියෙන රටක ටෙරරිස්ට් දැකලා තියෙනවද? නෑ නේ. කොහෙවත් නෑ. ඒතකොට ටෙරරිසම් තියෙන්නේ අර වගේ එක. එතකොට ඒකේ තමයි ට්‍රැප් වෙන්නේ. දැන් මේකෙම හොඳම උදාහරණය තමයි 2009 යුද්ධේ නැවතිනවා. නැවතුනහම $2040 විතර තිබිච්ච per capita එක 2014 වෙනකොට 3800 වෙනවා. 1800කින් වැඩි වෙනවා. එක අවුරුද්දකට 450ක් වැඩි වෙනවා. වැඩි වෙලා ට්‍රැප් එකේ නවතිනවා. ඒ කියන්නේ අර ඉකොනොමි එකේ ආපු බූස්ට් එක ඒ වෙලාවේ හම්බෙලා එතනින් නවතිනවා. දැන් අපි 1980 අටපහස් වුණාම ඇති කියලා කිව්වා. per capita එක 450ක් 500ක් විතර වෙනකොට ඒ කියන්නේ 1990 10 විභාගේ පාස් වුණාම ඇති කියලා කිව්වා. per capita එක 1000ක් විතර වෙනකොට 12 විභාගේ පාස් වුණාම ඇති කියලා කිව්වා. ඒ 2000. per capita එක 2000 වෙනකොට 2010 ඩිග්‍රී එකක් ඕනේ කියලා කිව්වා. දැන් per capita එක 4000යි. දැන් මේක 4000ක් 4250ක් 500ක් විතර වෙනකොට 2020 දී මොනවද කියන්න වෙන්නේ? ඩිග්‍රී එක ඉංග්‍රීසියෙන් කරලා නැත්තම් මුකුත් කරගන්න බෑ කියනවා. මේක තමයි ලෝකෙ මූව් වෙන විදිය. අපි වගේ රටක්. මොකද අපේ 20 මිලියන් පොපුලේෂන් එකක් ඉන්නේ වෙන භාෂාවක් කතා කරලා ඒ per capita එක ගන්න බෑ. අපේ ඉකොනොමි එක පොඩි බිලියන් එකක් ඉන්න රටකයි අපි මේ මිලියන 20 ඉන්න රටයි වෙනස්. දැන් එහෙනම් මේ per capita එක මේ විදිහට වැඩි වෙනකොට මොනවාද වැඩි වෙන්න ඕනේ? අධ්‍යාපනය කියන එක මේ දුප්පත් හැම මිනිහා ළඟටම යන්න ඕනේ. එහෙනම් මොකද්ද අපේ ගෝල් එක වෙන්න ඕනේ? අධ්‍යාපනය කොහොමද දියුණු කරන්නේ කියලා. දැන් මම මේක ගත්තොත් අපේ හිස්ටරි එක ගැන අපි හරි ප්‍රවුඩ්. ඒක ඇත්ත. ඒ කියන්නේ සියවසරේ අබේගිරිය යුනිවර්සිටි එක තියෙන වෙලාවේ ඉංජිනේරින් තිබුණා, සයන්ස් තිබුණා, ඇග්‍රිකල්චර් තිබුණා, ඉරිගේෂන් තිබුණා, ආකිටෙක්චර් තිබුණා. ඒ වෙලාවේ තමයි එංගලන්තේ ඉස්කෝල ඇරියේ.
එංගලන්තේ යුනිවර්සිටි එකක් ඇරියේ 1996 ඔක්ස්ෆර්ඩ් යුනිවර්සිටි එක. අපිට අවුරුදු 500කට පස්සේ. හැබැයි අපි මොකද්ද කරපු වරද්ද? පොඩි ජනගහනයෙන් පොඩි කොට්ටාසයකට ඉගෙනුවට පස්සේ ඒකෙන් ගොඩ එන්න අමාරුයි. ඒක තමයි මේන්ම රීසන් එක. දැන් මට අබේගිරිය ගැන කිව්වහම වලගම්බා රජුරුව මතක් වෙනවා. සතවර්ෂ ඒ කියන්නේ BC before crisis 89 ඉඳලා 70 වෙනකන් තමයි වලගම්බා රජුරුව හිටියේ. වලගම්බා රජුරුවත් අද ඉන්න වගේ දවසක තමයි එයා රට පාලනය කරේ. එයා කියන්නේ යුද්ධකින් පස්සේ තමයි රට පාලනය කරේ. එතකොට මේ අබේගිරිය හදන්න කියලා හාමුදුරුවෝ ගිහිල්ලා කිව්වට පස්සේ කිව්වා හාමුදුරනේ මගේ භාණ්ඩාගාරයේ හිස් මට මේ වගේ තෛත්‍යයක් හදන්න සල්ලි නැහැ. ඒක ආගෙන හිටිය එයාගේ ඇඩ්වයිසර්ස්ලා. එයා කිව්වා රජතුමනි මේ වීසා ෆීස් තියෙනවනේ. පිට රටේ ඉඳලා එන මිනිස්සුන්ගේ වීසා ෆීස් ටික අයින් කරොත් මේ රටේට ට්‍රේඩර්ස්ලයි රට බලන්න මිනිස්සු වෙයි ව්‍යාපාර දියුණු වෙයි ඔය වීසා ෆීස් එක අයින් කරන්න කියලා. රජුරෝ කිව්වා මම වීසා ෆීස් එක අයින් කරොත් මගේ තියෙන ආදායමත් නැති වෙනවා. ඒගොල්ලෝ කිව්වා රටේ ආර්ථිකය හදන්න ඕන නම් මිනිස්සු තමයි අපිට ඕනේ ට්‍රේඩර්ස්ලා ඕනේ ටුවරිස්ට්ලා ඕනේ කිව්වහම රජුරෝ වීසා ෆීස් එක අයින් කරා. හිස්ටරි එක කියවලා බලන්න. හැබැයි ඊට පස්සේ තමයි භාණ්ඩාගාරේ පිරීලා අර අබේගිරිය හැදුවේ. දැන් හරියටම BC මේ 89 77 කාලේ ගත්තාම අදත් එක ගත්තාම හරියටම අවුරුදු 2100කට ඉස්සෙල්ලා. අද අපි ආයි වීසා ෆීස් දාගෙන ඉන්නවා. මේ අවුරුදු 2100ට පස්සේ ආයි එන ෆොරිනර්ස්ලාට වීසා ෆීස් දාගෙන ඉන්නවා මෙතන. ඩොලර් 30ක් හම්බ වෙනවා 2 මිලියන් එනවා 60 මිලියන් ඩොලර්ස් එනවා කියලා. දැන් ආයි අපි ගිහිල්ලා කිව්වහම කියන්නේ 60 මිලියන් ඩොලර්ස් එනවා කියලා. හැබැයි දැන් මම මේක කියන්නේ accountants-ලාට දැන් හරි. දැන් ඔන්න accountants-ලා හදන විදිහට හරි 60 මිලියන් නැති වෙන්න යන්නේ. දැන් ඕගොල්ලන් කල්පනා කරොත් මේ accountant මං කියන්නේ ඒකයි think කරන විදිහ. දැන් මේ visa fees අයින් කරලා tourism develop කරොත් තව 2 මිලියන් ආවොත් එක ටුවරිස්ට් කෙනෙක් ඩොලර් 1000ක් වියදම් කරොත් වැට් එකට අයිති ඩොලර් 1000ක් වියදම් කරොත් ඩොලර් 150ක් එනවා. ඒතොර ඒ 150යි 2 මිලියන් එච්ච ගමන් එතන ඩොලර් මිලියන 300ක් එනවා. ඒතොර කාට හරි ආගියු කරන්න පුළුවන් දැන් ඉන්න ටිකක් නැති වෙනවනේ කියලා. අර 60. ඒකනේ ආගියුමන්ට් එක තියෙන්නේ. ඉතින් ඒ 60 අඩු කරලා දාන්න එකෙන්. මේ විදිහට තමයි ඇකවුන්ටන්ට් කෙනෙක් හිතන්න වෙන්නේ. හැබැයි ඒ විදිහට හිතන්නේ නැතුව මේක හිර කරගෙන හිටියොත් දැන් ලංකාවේ කාමර 90000ක් තියෙනවා. 90000ක් පුරවන්න 2.3 මිලියන් වලට බෑ. අඩුම ගානේ 4 මිලියන්වත් ඕනේ. එහෙම නම් වෙන්නේ හැම අර හෝටල් වලටම සර්විස් චාර්ජ් එක අඩු වෙලා ඔකියුපන්සි ලෙවල් බහැලා රට ඒ විදිහට යන්නේ ඒක. දැන් අපිට এডুকেෂන් සෙක්ටර් එක ගත්තොත් දැන් කොහොමද මේකට මොකද්ද මේකට විසඳුම? ළමයි අද වෙනකොට 3,60,000ක් ඉපදෙනවා. දැන් අවුරුදු අපි කියමුකෝ දැන් ඩිග්‍රී එක කරලා එළියට එන්නේ දැන් අවුරුදු 22කට විතර ඉස්සෙල්ලා කියලා. ඒ කියන්නේ 1996 95 ඉපදිච්ච ළමයි. ඒ වෙලාවේ 3,50,000ක් විතර ඉපදුනා. දැන් මේ 3,50,000ක් ඉපදිලා යුනිවර්සිටි ගිහිල්ලා 25,000ක් අවුට් වෙනවා. ඒ 25,000න් 11,000ක් ආණ්ඩුවට කරදර කරනවා ජොබ් ඉල්ලලා.
14,000ක් තමයි ආණ්ඩුවට කිසිම කරදරයක් කරන්නේ නැතුව ඉන්නේ. ඒ කියන්නේ 3,50,000න් 14,000යි කියලා කියන්නේ අපි ආණ්ඩුවට කරදරයක් කරන්නේ නැතුව උගන්වන්නේ 104කට විතරයි. එතකොට 104කට විතරක් උගන්වලා ඒ හතර per capita එකට මැච් වෙනවා. ඒ හතරෙන් හැබැයි ඉතුරු 96ට කරන්නේ නැතුව average per capita එක කොහොමද ගෙනියන්නේ? ඉතින් ඒක ගෙනියන්න මොකක්ද අපිට තියෙන plan එක? ඉතින් එහෙමනම් මම කියන්නම් මට තියෙන plan එක මොකක්ද කියලා. මොකද අපි දේශපාලඥයෝ නෙවෙයි අපි ව්‍යාපාරිකයෝ. හැබැයි අපි දේශපාලඥයන්ව ක්‍රිටිසයිස් කළා ආණ්ඩු ක්‍රිටිසයිස් කළා වැඩක් නැහැ. අපේ තියෙන අර මම ඇකවුන්ටන්ට්ලාට කියපු දේ අපේ තියෙන මොකක්ද කියලා අපි ඒක ડોකියුමන්ට් එකකට දාලා අපි ඒගොල්ලන්ට දෙන්න ඕනේ. මෙන්න මේකයි තියෙන්නේ කියලා. දැන් අද වෙනකොට ඒක ලීගල් පේපර් එකකට තරම් හදලා දුන්නොත් තමයි වැඩේ වෙන්නේ. දැන් එහෙමනම් රටෙන් 150කට කොහොමද මේ per capita එකට මැච් වෙන්න උගන්වන්නේ? මෙච්චරයි තියෙන්නේ. ඉස්කෝල 10500ක් තියෙනවා. මේ 10500න් 3000කට 2900කට විතර ඒ කියන්නේ වතුර ඉලෙක්ට්‍රිසිටි টয়ලට් නැතුව টয়ලට් යන්න බැරි 2900ක් තියෙනවා ඉස්කෝල. දැන් මේවට ගුරුවරු එහෙම යන්න කැමති නැහැනේ. ළමයින්ට කරන්න දෙයක් නැතිනම් එනවා. හැබැයි ගුරුවරු යන්නේ නැහැ. ඉතින් එහෙමනම් අපි මේකේ ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් එක බිල් කරන්න ඕනේ. එහෙමනම් කරන්න තියෙන ඇත්තටම ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් එක කියලා කියන්නේ ඉස්කෝල 1000ක් විතර ළමයි 1000කින් විතර වැඩි වෙන විදිහට බිල්ඩින්ග්ස් ටිකක් හදලා ඒක ස්මාර්ට් ක්ලාස්රූම් කරලා හැදුවොත් මං හිතන්නේ 300 බිලියන් විතර යනවා ඒ ප්‍රොජෙක්ට් එකට එස්ටිමේට් කොස්ට් එක. දැන් මම දැක්කා විද්වත්තු කතා කරනවා total GDP එකකින් 6% education එකට අයින් කරන්න ඕනේ කියලා. එතකොට total GDP එක බිලියන 13000ක් විතර නම් වෙන්නේ. දැන් අද තියෙන විදිහට 200 බිලියන් 200 අධ්‍යාපනයේට normal එකට බිලියන 200යි යුනිවර්සිටි එකට 41යි 241ක් විතර තමයි යන්නේ. ඉතින් ඒ කියන්නේ 102ක් විතර තමයි අද වෙනකොට ඇලොකේෂන් එක තියෙන්නේ. ඉතින් මම මේ කියන්නේ දැන් මේ බිලියන 300 අපි කියමු ඉතුරු එකත් දැන් යුනිවර්සිටි ගත්තොත් මේ යුනිවර්සිටි පාස් වෙන ළමයි ඉන්නවා 1,60,000ක්. ඒතර අපිට මේ 3,60,000න් 1,80,000 කරන එක විතරයි තියෙන්නේ. ඇත්තටම এডুকেෂන් එකේ එහෙම බැරෑරුම් ප්‍රශ්නයක් නැහැ. මේ ඉගෙන ගන්න ළමයි ප්‍රමාණය අඩු වෙන එක තමයි ලොකුම ප්‍රශ්නේ තියෙන්නේ. ඒ කියන්නේ ඉකොනොමි එකට ඔබින ළමයි නැති එක. ඉතින් මං හිතන්නේ දැන් ඔය ග්‍රීන් යුනිවර්සිටි NSBM වගේ ආණ්ඩුවේ හොඳ ආම්ස් තියෙනවා. ඒ කියන්නේ 1 මිලියන් පොපියුලේෂන් එකකට එකක් ගැහුවොත් ඒ කියන්නේ එක අවුරුද්දකට 17000ක් ඉපදිනවා 1 මිලියන් වලට. ඒ කියන්නේ රටේ 1 මිලියන් වගේ පොපියුලේෂන් එකක් ඉන්න ඒරියා එකකට එක යුනිවර්සිටි එකක් ගැහුවොත් ඒතකොට ඒකට 5000ක් විතර ගත්තොත් 30ක් 33ක් විතර ඇතුල් කරන්න පුළුවන් ඒ වගේ තැනක. ඒතර ඒ වගේ යුනිවර්සිටිස් රට වටේ 22ක් විතර වැදුනොත් ඒ කියන්නේ හැම දිස්ත්‍රික්කයකටම ඕල්මෝස්ට් එකක් වගේ වැදුනොත් මම හිතන්නේ ඒ ප්‍රශ්නේ මොකද ග්‍රීන් යුනිවර්සිටි එක මම දැකලා තියෙනවා SLIT එක දැකලා තියෙනවා නෝස් ෂෝ එක දැකලා තියෙනවා මේ එන ළමයි කිසිම ළමයෙකුට රස්තාවල ප්‍රශ්නයක් නැහැ. ඒගොල්ලන් ජොබ් එකට හරියන්න තමයි හදන්නේ. ඉතින් මේ වගේ අපිට ඇත්තටම පුළුවන් නම් ස්මාර්ට් ක්ලාස්රූම් ටිකක් හදලා අර ඉස්කෝල 18ට අර ඇත්තටම ළමයි 80000ක විතර තමයි ප්‍රශ්නයක් තියෙනවා. අම්මලාට ඉස්කෝල වලට දාගන්න බැරුව දඟලන්නේ ළමයි 80000ක් විතර. ඒ කියන්නේ හරියටම අවුරුදු 12 බැලුවහම 1 මිලියන්. තමයි ඒක තමයි මම 1000 ෆිගර් එක දුන්නේ. මොකද 1000කින් විතර කැපැසිටි එක වැඩි කරලා ස්මාර්ට් ක්ලාස්රූම් තිබුණොත් වීඩියෝ ප්‍රසන්ටේෂන් එකකින් පුළුවන් ළමයට උගන්වන්න. දැන් අද ඉන්ටර්නැෂනල් ස්කූල් වල ඒ වගේ උගන්වනවා. ඒ කියන්නේ ටීචර් කෙනෙක් නැතුව ඇසිස්ටන්ට් කෙනෙක් දාලා අර වීඩියෝ ප්‍රසන්ටේෂන් එකකින් උගන්වලා ක්වෙස්චන් කරන්න කියනවා. ඉතින් ඒකින්ද ටීචර්ස්ලාගේ ප්‍රශ්න එහෙම ඉදිරියට එන්නේ නැහැ. ටෙක්නොලොජි එක තියෙනවා. ඒතර ඒ වගේ ඉස්කෝල 1000ක වැඩි කළා අර වගේ ග්‍රීන් යුනිවර්සිටි වගේ ආම් එකකින්
තව 20ක් 22ක් හදලා ළමයි 1,80,000ක් විතර මේකෙන් එළියට ගන්න පුළුවන් නම් මම හිතන්නේ අර per capita එක achieve කරන එක ඇත්තට ප්‍රොබ්ලම් එකක් නෙවෙයි. ඒ ඇරෙන්න මම හිතන්නේ මම සිංගප්පූරුවේ এডুকেෂන් කන්සල්ටන්ට් කෙනෙක් හැව්වා. එයා මට කියනවා ලී කන්වි පොත් ගානක් ලිව්වා. එයා එකක් හරියට කියන්නේ නැහැ. එයා ඉස්සෙල්ලාම කරේ රටේ ජනතාවට එඩියුකේට් කරපු එක. එයා නොලෙජ් එකෙන් තමයි ඒ ජනතාව පෝසත් කරේ. හැබැයි එයා ඒක කොහෙවත් තැනක හයිලයිට් කරන්නේ නැහැ. එයා අනිත් ඒ පොඩි කරපු වැඩ ටික ඔක්කොම පොතේ ලියනවා අරක ලියන්නේ නැහැ කියලා. මං හැබැයි ඇයි? එයා හරි බයයි අනිත් රටවල් ඩෙවලොප් වෙයි කියලා. ඔයගොල්ලන් පොත් කියවලා ඇති. එයා ඉස්සෙල්ලාම කරේ ඒක. මහතිර් මොහමඩ් ඉස්සෙල්ලාම කරේ ඒවා. අද වෙනකොට මැලේසියාවේ ඉන්ටර්නැෂනල් යුනිවර්සිටිස් 10ක් තියෙනවා. 100,000 foreign students ඉන්නවා. ඉතින් මේ এডুকেෂන් එකෙන් මිනිහෙක් ඩෙවලොප් කරන්නේ නැතුව රටක් ඉස්සරහට යන්නේ නැහැ. ඒතර රට per capita එක නගින්නේ කොහොමද කියන එක ෆියුචර් එකේ තීරණය වෙන්නේ මේ එළියට එන ළමයි සංඛ්‍යාවත් එක්ක. නැත්තම් මට කියන්න බලන්න වෙන ක්‍රමයක් per capita එක වැඩි කරන්න පුළුවන්. ඒ ෆැමිලි එකට ආදායමක් උගන්වන්න නැතුව ගන්න පුළුවන් ක්‍රමයක් කියන්න බලන්න. කාට හරි එහෙම මගේ ප්‍රශ්න අහන වෙලාවට ඒක උත්තරෙත් එක්ක දීලා අහන්න. දැන් මම accountants-ලා ගත්තත් chartered accountants-ලා ගත්තත් මම කියන්නේ ඇත්තටම දැන් මේ පිට වෙන 350 අඩුම ගානේ 700ක් කරගන්න පුළුවන් නම් මේකට plan එකක් හදන්න. මොකද 7000ක් විතර ඇතුල් වෙලා 350ක් තමයි එළියට එන්නේ. එතකොට මේක 700ක් කරන්න පුළුවන් කොහොමද කියලා ඇත්තටම මම හිතන්නේ chartered institution එකටත් වගකීමක් තියෙනවා. මේකත් එහෙම එච්චර අමාරු දෙයක් නෙවෙයි. දැන් ওই big data කියලා කියන්නේ ওই ළමයි 7000ක අවුරුදු 6ක හරි 50000ක් විතර ළමයි අරගෙන ඒ ළමයින්ගේ ප්‍රශ්න ටික ඇඩ්‍රස් කරොත් මොනද ප්‍රශ්න තියෙන්නේ කියලා කෝල් සෙන්ටර් එකක් දාන්න විතරයි තියෙන්නේ. දාලා ඒ තියෙන ප්‍රශ්න ටික ඇඩ්‍රස් කරොත් තව 700ක වගේ ලෙවල් එකකට මේක හදන එකත් එහෙම මහා ලොකු අමාරු දෙයක් නෙවෙයි. ඉතින් මං හිතන්නේ අපි හැමතැනම මේ এডুকেෂන් එක ඒ ලෙවල් එකට ගෙනාවොත් තමයි ෆියුචර් එකේ ජොබ් මාකට් එක තියෙන්නේ. ජොබ් මාකට් එකක් කියන එකට මොකද්ද මේන්ම දේ? ඩුයින් බිස්නස් ඉන්ඩෙක්ස් එකේ රෑන්ක් එක තියෙනවා. පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් එක හොඳ වෙන්න ඕනේ. එනර්ජි කොස්ට් එක අඩු වෙන්න ඕනේ. බිස්නස් එන එක ඒකෙ එච්චරම ප්‍රශ්නයක් නෙවෙයි. හැබැයි এডুকেෂන් එකත් නොලෙජ් එකක් තියෙන ක්‍රවුඩ් එකක් රටේ නැත්තම් මොන බිස්නස් එකකටද එන්න පුළුවන්? දැන් ට්‍රාන්ස්පෝර්ට් ගත්තොත් මම ස්ටුඩන්ට්ස්ලාගේ එක දෙයක් කියන්නම්. දැන් මේ කොළඹ අපි හිතුවොත් මේ ට්‍රාන්ස්පෝර්ට් කියන එකේ පොඩි දේවල් තමයි තියෙන්නේ. ඕන එක්කෙනෙකුට ගණන් කරන්න පුළුවන්. දැන් පාරක ඉඳගෙන බලන්න එක ලේන් එකක වාහනයක් යන තප්පර කීයක් යනවද කියලා. තප්පර ගාන ගත්තොත් සාමාන්‍යයෙන් ඒ කියන්නේ තප්පර 10ක් විතර තප්පර 6ක් යනවා එක වාහනයක් යන්න නෝමල් කොළඹ වගේ සිටි එකක. කියන්නේ තප්පර 6යි විනාඩියකට යන්න පුළුවන් වාහන 10යි. පැයකට යන්න පුළුවන් 600යි. එක ලේන් එකක පැයකට යන්න පුළුවන් 600යි කොළඹ. හයිවේ එක ඒක තප්පර 2කට එකක් යන්න පුළුවන්. ඒතර 30යි 30 වැඩි කිරීම 1800යි. මේක තමයි normal transport calculation එක කොච්චරද පාරක යන්න පුළුවන් කියලා. ඉතින් එහෙමනම් අපි දැන් මේ ඉස්කෝල වුණත් දැන් මේ කොළඹ වල තියෙන ලොකු ඉස්කෝල 8ක් ළමයි පාන්දර 5ට විතර අවුස්ටේෂන් ළමයි තමයි එන්නේ. දැන් ටෙක්නොලොජි එකත් එක්ක ඉස්කෝලේකට බ්‍රාන්ච් එකක් අරිනවා කියන එක මහා ලොකු ප්‍රශ්නයක් නෙවෙයි. ඇත්තටම ওই ඉස්කෝලට මොරටුව පානදුර අතරයි මහරගම හෝමගම අතරයි වත්තල ජායල කැලණිය ඒ අතර මේ ඉස්කෝලේ අටේ බ්‍රාන්චස් ටිකක් ඇරියොත් මේ ට්‍රැෆික් එක එහෙමම නවතිනවා ඒ තැන්වල. ඒකත් එච්චරම මහා ලොකු දෙයක් නෙමෙයි.
තියෙන ළමයි 1000ක විතර ඉස්කෝලයක් ඉදමත් එක්ක අරගෙන ළමයි 4000කට විතර ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් එක හැදුවොත් ඒ හැම එකකටම බ්‍රාන්ච් එකක් දාන්න පුළුවන්. දැම්මොත් ඒ පැති මුළු ලංකාවට කොළඹට එන ඔක්කොම පැති ටික මේ තැන් තුනෙන් කව වෙනවා. දැන් ඊට පස්සේ මම ඒක තමයි කියන්නේ හැමතිස්සෙම මම කියන්නේ කොළඹ ඇතුලේ ඇපාර්ට්මන්ට් ඕනේ කියලා. දැනට තියෙන්නේ 15000යි. මම මේක 50000ක් ඕනේ කියලා කියන්නේ. එතකොට අපි බත්තරමුල්ල කැලණිය දෙහිවල මේ ඉන්න ඔක්කොම ගෙනල්ලා සිටි එක මැද්දට දැම්මනම් උදේට ට්‍රැෆික් එක තියෙන අනිත් පැත්තට. ඒකට තමයි රටවල් මැලේසියාව තායිලන්ඩ් වගේ රටවල් සිටි එක මැද්දේ ගෙනල්ලා ඇපාර්ට්මන්ට් ගහන්නේ ඒ ට්‍රැෆික් එක අනිත් පැත්තට ගන්න. නැත්තම් මේ අතරමයි යන්නේ හැමෝම. දැන් මර බත්තරමුල්ලේ ඉඳලා එන එක්කෙනෙක් පුළුවන් නම් ඇපාර්ට්මන්ට් එකක තියන සිටි එකේ එයා එන්නේ අනිත් පැත්තට. ඒතර මේ විදිහට වාහන අඩු කරනවා මිසක් ට්‍රාන්ස්පෝර්ට් කියලා පාරවල් පළල් කරන්න ඉඩ නැහැ. මොකද මේවා සිටිස් අලුත් සිටිස් නෙමෙයි පරණ සිටිස්. ඒතර තව පාරවල් 6 ලේන් කරන්න බෑ මේකේ. දැන් මං ගාන කිව්වනේ කොළඹ එක පාරක යන්න පුළුවන් පැයකට වාහන 600යි. ඒතර ලේන්ස් දෙකක් තිබුණොත් 1200යි ලේන් තුනක් තිබුණොත් 1800යි. හැබැයි ඊට වඩා හරි ලේසි අර ඇපාර්ට්මන්ට් තව 35000ක් සිටි එක මැද්ද ගැහුවොත් කාර් එක අනිත් පැත්තට එන්නේ. ඉස්කෝල ටික අර පැත්තට දැම්මොත් ඒ ප්‍රශ්න ටික ඔක්කොම ඉවරයි. තව හයිවේ එකේ කෑලි දෙකක් තියෙනවා. කොළඹ පිටකොටුවේ ස්ටෑන්ඩ් එකේ ඉඳලා කැලණිය බ්‍රිජ් එක ළඟට එකයි. ඒකේ කිලෝමීටර් 5යි තියෙන්නේ. එලිවේටඩ් හයිවේ එකක්. තව කිලෝමීටර් 10ක් තියෙනවා කැලණිය බ්‍රිජ් එකේ ඉඳලා මාළඹේට වෙනකම්. ඒ ටිකයි තලවතුගඩ ඉඳලා හයිවේට කනෙක්ට් කරන්න 5යි. ඒ කිලෝමීටර් 20 ගැහුවොත් මම හිතන්නේ මේ ට්‍රැෆික් එක ගොඩාක් දුරට අඩු වෙනවා. මං කියන්නේ පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් එක ඉම්ප්‍රූව් කරන්න ඕනේ. ඊට අමතරව ට්‍රැෆික් එක අඩු කරන්න මේක තමයි තියෙන සොලියුෂන් එක. මොකද පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් එකකට වාහනේ යන එක්කෙනෙක් ගන්නව නම් ට්‍රැෆික් එක මිනිමම් පැය එකහමාරක ඉන්න එක්කෙනෙක්ව පැය භාගෙන් තමයි ගෙනාවොත් තමයි එයා සාමාන්‍යයෙන් පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් එකකට නගින්නේ. ඒ කියන්නේ ඒකට ෆෝමියුලා එකක් තියෙනවා. කියන්නේ ටයිම් එක 130ක් වුණොත් තමයි එයා කාර් එක දාලා අතන සාමාන්‍යයෙන් පැය 3 එක්කෙනා තමයි පැයෙන් යන්න වාහනේ ගෙදර දාලා පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් එකේ නගින්නේ. එතකොට මම හිතන්නේ මම ට්‍රාන්ස්පෝර්ට් පැත්තත් කිව්වේ මගේ තිබිච්ච මේවත් එක්ක. ඉතින් මේ රටේ ෆියුචර් එක මම හිතන්නේ එහෙම වැරදි දිශාවකට යනවා කියලා. මෙතන අපි හැමොත් එක්කම එක්කහුව වෙලා මේ ටික කරොත් ජොබ් මාකට් එක හැදෙන එක වොලියුම් එකේ ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඇකවුන්ටන්ට්ස්ලාට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මම හිතනවා මම ගෝල් 4ම කවර් කරා කියලා. තව අඩුපාඩු මොන හරි තියෙනවා නම් මම හිතන්නේ මගේ ප්‍රශ්න කරනකොට ඒ ටිකත් අහන්න කියලා ඉල්ලමින් ඔබ සියලු දෙනාටම ස්තුතියි.